අපි සාමාන්‍යයෙන් සිටි ස්කයිලයින් හරි සිම් සිටි හරි වගේ සිටි බිල්ඩින් ගේම් එකක් ප්ලේ කරද්දි අපිට මාර විදියට ස්ට්‍රෙස් වෙන්න වෙනව නේද? ට්‍රැෆික් එක හිර වෙනවා, කරන්ට් එක මදි වෙනවා, වතුර බට ලීක් වෙනවා, ඒ ඇස්සේ මිනිස්සු බයිනවා. අන්තිමට ගේම් එකක් ගහලා හිත නිවා ගන්න ගිහින් අපේ ඔළුව තවත් රිදෙන්න ගන්නවා. හැබැයි මේ හැම කරදරකාරී සිස්ටම් එකක්ම පැත්තකින් තියලා නගරයක තියෙන ලස්සන පැත්ත විතරක් කිසිම කලබලයක් නැතුව ඔයාට ඕනම විදිහකට හදන්න නිදහස දෙන සුපිරිම කෝසි ගේම් එකක් ආවොත්. ඔව්, මම මේ කතා කරන්නේ පහුගිය කාලේ Steam එකේ overwhelmingly positive reviews ගත්ත Galaxy Grove Studio එකෙන් හදලා Quali සමාගම පබ්ලිෂ් කරපු Town to City කියන අලුත්ම කෝසි සිටි බිල්ඩර් එක ගැන. මේක අර කලින් ලෝක ප්‍රසිද්ධ වුණු ස්ටේෂන් ටු ස්ටේෂන් ගේම් එක හදපු අයගෙම අලුත්ම වැඩක්. අද මම අරන් ආවේ මේ ගේම් එකේ තියෙන පට්ටම ෆීචර්ස්, ග්‍රයිඩ්ලස් බිල්ඩින් සිස්ටම් එක සහ මේක ප්ලේ කරන්න ඕන PC ස්පෙක් ගැන සම්පූර්ණ රිවිව් එකක්. ඔන්න අපේ channel එක සහ ස්ටුඩියෝ එක අප්ග්‍රේඩ් කරගන්න ඔයාලා කැමති නම් description එකේ දාලා තියෙන Ko-fi link එකෙන් මට support කරන්නත් පුළුවන්. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි කතා කරමු මේ ගේම් එකේ පසුබිම ගැන. ටවුන් ටු සිටි එක හදලා තියෙන්නේ 19 වන සියවසේ යුරෝපීය විශේෂයෙන්ම මෙඩිටරානියන් පරිසරයක් පාදක කරගෙන. ඒ කියන්නේ අර ඉතාලියේ ප්‍රංශයේ තියෙනවා වගේ ලස්සන මුහුදු වෙරළවල්, කඳු වැටි සහ ගල් පාවිච්චි කරලා හදපු පරණ පාරවල් තියෙන මාරම ලස්සන කලාත්මක පසුබිමක. ගේම් එකේ විෂුවල් ස්ටයිල් එක ගත්තම මේක හදලා තියෙන්නේ වොක්සල් ආර්ට් වලින්. ඒ කියන්නේ හරියටම 3D Minecraft blocks ලස්සන කරලා හැදුවා වගේ පෙනුමක්. මේකේ තියෙන පාටවල් මාරම වර්ණවත්, vibrant වගේම ඇහැට මාරම සුව පහසුයි. දවල් කාලයට මාරම ලස්සනට පායලා තියෙනවා. රෑ වෙද්දි නගරයේම ලයිට් පත්තු වෙද්දින vibe එක නම් ඇත්තටම පිස්සු හැදෙනවා. මේ විෂුවල් වලටම ගැලපෙන්න background එකෙන් ඇහෙන accordion පාවිච්චි කරලා හදපු පරණ ප්‍රංශ සින්දු සහ කුරුල්ලන්ගේ සද්දය හිද්දි නිකම්ම ඔයාව වෙනම ලෝකයකට යනවා. සාමාන්‍යයෙන් හැම සිටි බිල්ඩර් එකකම අපිට පාරවල් හරි ගෙවල් හරි හදන්න වෙන්නේ කොටු සිස්ටම් එකකටනේ. ඒ කියන්නේ ග්‍රයිඩ් සිස්ටම් එකකට. හැබැයි ටවුන් ටු සිටි එකේ ලොකුම සහ සුපිරිම ෆීචර් එක තමයි මේක truly grideless. ඒ කියන්නේ ගේම් එක ඇතුලේ කොටු අනුව නෙමේ බිල්ඩින්ග්ස් හදන්න තියෙන්නේ. ඔයාට පුළුවන් ඔයාගේ මවුස් එකෙන් පාරවල් වංගු ගස්සලා වටරවුම් හදලා ඇද කරලා පාරවල් අඳින්න. ඊට පස්සේ ඒ පාරවල් අස්සේ තියෙන හිස් ඉඩවල් වල ඔයාට කැමතිම කෝණයකින් ගෙවල්, කඩවල් සහ ලස්සන ප්ලාසා තියන්න පුළුවන්. මේ නිසා හැම ප්ලේයර් කෙනෙක්ම හදන නගර එකිනෙකට සම්පූර්ණයෙන්ම වෙනස්. ඔයාට පුළුවන් හරියටම පිළිවෙලට තියෙන නගරයක් හදන්න. නැත්තම් ස්වභාවික විදිහට කන්දක් වටේ කැරකිලා යන පාරවල් තියෙන ලස්සන ගම්මානයක් හදන්න. මේ නිදහස මේ ගේම් එකේ උපරිමයටම දීලා තියෙනවා. මේ ගේම් එකේ ප්‍රධාන වශයෙන් සෙල්ලම් කරන්න මෝඩ්ස් දෙකක් දීලා තියෙනවා. එකක් තමයි ගයිඩ්ලයින් කැම්පින් මෝඩ් එක. මේකෙන් ඔයාට පියවරෙන් පියවර පොඩි ඔබ්ජෙක්ට්ස් හම්බ වෙනවා. මුලින්ම පොඩි ගමක් හදන්න දෙනවා. ඊට පස්සේ ඒක ලොකු කරලා ටවුන් එකක්, අන්තිමට දැවැන්ත කොමර්ස් සිටි එකක් වෙනකන් අරන් යන්න ඔබ්ජෙක්ටිව්ස් දෙනවා. මේක ගේම් එකේ තියෙන මෙකැනික්ස් ලේසියෙන්ම ඉගෙන ගන්න පට්ටම විදිහට උදව් වෙනවා. අනිත් එක තමයි සෑන්ඩ් බොක්ස් මොඩ් එක. ඔයාට කිසිම ඔබ්ජෙක්ට් එකක් ඕනේ නැත්තම්, සල්ලි ඉවර වෙයි කියලා බයක් නැත්තම්, මිනිස්සුන්ගේ සතුට ගැන හිතන්න ඕනේ නැත්තම් ඔයාට පුළුවන් සෑන්ඩ් බොක්ස් දාලා ඔයාගේ හිතේ තියෙන හීන මාලිගාව නිදහසේ හදන්න. මේ මොඩ්ස් දෙකම තියෙන නිසා හැම මට්ටමකම ප්ලේයර්ස්ලට මේක පට්ටම විදිහට සෙට් වෙනවා. ගේම් එක පටන් ගද්දිම ඔයාට හම්බ වෙන්නේ හිස් බිම් කඩක් සහ එක දුම්රිය ස්ථානයක් විතරයි. මේ දුම්රියෙන් තමයි ඔයාගේ නගරයට මුලින්ම මිනිස්සු එන්න ගන්නෙ. මේ එන හැම මිනිස්සෙක්ටම, හැම පවුලකටම Tamanට ආවේනික වුණු ඕනෑ එපාකම් තියෙනවා. මුලින්ම එන සේවකයන්ට ඕනේ සාමාන්‍ය ගෙයක් විතරයි. හැබැයි නගරේ දියුණු වෙද්දී කලාකාරයෝ, සල්ලිකාරයෝ වගේ අය නගරයට එන්න ගන්නවා. එතකොට එයාලගේ ඉල්ලීම් ටිකක් වැඩි. කෙනෙක් කියනවා මට වතුර ළඟ තියෙන ගෙයක් ඕනේ කියලා. තව කෙනෙක් කියනවා මට කොළ පාට ගස්වැල් තියෙන තැනක ඉන්න ඕනේ කියලා. සමහරු කියනවා මට අනිත් ගෙවල් වලින් ඈත් වෙලා ඉන්න ඕනේ කියලා. මේ ඉල්ලීම් ඉටු කරලා එයාලට ගෙවල් දීලා
එයාලා පවුල් වෙලා ජීවත් වෙන හැටි zoom කරලා බලද්දි මාරම සතුටක් දැනෙනවා. මචං මම කලින් කිව්වා වගේ මේකේ තියෙන කස්ටමයිසේෂන් මට්ටම පිස්සු හැදෙනවා. ඔයාට නිකම්ම ලොකු පාක් එකක් තියන්න විතරක් නෙමෙයි මේකේ නිදහස තියෙන්නේ. ඔයාට පුළුවන් හැදෙන හැම ගෙයක් ළඟටම zoom කරලා ඒ ගෙදර ඉස්සරහා වවන මල් පාත්ති මොකක්ද? බැල්කනි එකේ තියෙන පුටු මේස මොන පාටද? ගේ ඉස්සරහා තියෙන ලයිට් කණුව මොකක්ද කියලා පික්සල් ප්‍රසිෂන් එකකින් ඒ කියන්නේ ඊටාම සියුම් මට්ටමකින් කස්ටමයිස් කරන්න. පාරවල් අයිනේ බංකු තියන්න, ලස්සන ආරොක්කු හදන්න, එක එක ජාතියේ ගස් වවන්න මේකේ ඕන තරම් දේවල් තියෙනවා. ඔයා මේ කරන බියුටිෆිකේෂන් එක ඒ කියන්නේ නගරේ ලස්සන කරන එක නිකම්ම තියෙන දෙයක් නෙවෙයි. නගරේ ලස්සන වෙන්න මිනිසුන්ගේ හැපිනස් එක වැඩි වෙනවා. එතකොට නගරේ ආර්ථිකය තවත් වේගෙන් දියුණු වෙනවා. නගරයක් දුවන්න සල්ලි ඕන වගේම අලුත් තාක්ෂණයක් ඕනේ. මේකේ තියෙනවා පැසිව් රිසර්ච් සිස්ටම් එකක්. ඒ කියන්නේ කාලය ගත වෙද්දී ඔයාට රිසර්ච් පොයින්ට් හම්බ වෙනවා. ඒ පොයින්ට් පාවිච්චි කරලා ඔයාට පුළුවන් අලුත් ගොඩනැගිලි, අලුත් කඩවල් සහ අලුත්ම ඩෙකරේෂන් අන්ලොක් කරගන්න. නගරයේ මිනිස්සුන්ට ජොබ්ස් දෙන්න ඕනේ. සපත්තු මහන කඩ, ඇඳුම් කඩ, ඒ වගේ දේවල් නිවැරදිව ප්ලේස් කරලා ඒවා වෙයා හවුස් එක්ක හරියට කනෙක්ට් කරන්න ඕනේ. හැබැයි මේකේ කිසිම ටයිම් ප්‍රෙෂර් එකක් නැහැ. ඔයා වැරද්දක් කරලා සල්ලි අඩු වුණොත් ගේම් එකෙන් ඔයාව එකපාර ඕවර් කරන්නේ නැහැ. වැරද්ද හදාගන්න ඕන තරම් වෙලාව මේ ගේම් එකෙන් ඔයාට දෙනවා. ඔයා හිතන්න එපා මේක එක පොඩි මැප් එකකින් ඉවර වෙන ගේම් එකක් කියලා. ඔයා පළවෙනි නගරේ ලොකු කරලා මයිල්ස්ටෝන් එකට ආවට පස්සේ ඔයාට ඊළඟ මැප් එක, ඒ කියන්නේ ඊළඟ ටවුන් එක හදන්න අවස්ථාව ලැබෙනවා. මේ විදිහට එකම කලාපය ඇතුලේ නගර කීපයක් ඔයාට හදන්න පුළුවන්. එක නගරයක් සම්පූර්ණයෙන්ම ෆාමිං වලට වෙන් කරන්න පුළුවන්. තව නගරයක් ටූරිසම් වලට වෙන් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ නගර සේරම ට්‍රේඩ් ඇන්ඩ් ට්‍රැවල් රවුට් එක හරහා එකට සම්බන්ධ කරලා මුළු ප්‍රාන්තයම දියුණු කරන එක තමයි මේකේ තියෙන ලොකුම අභියෝගය. Steam reviews වල players-ලා මාරම ආස කරපු එක අමුතු feature එකක් තියෙනවා. ඒ තමයි dismissing arrivals. සාමාන්‍යයෙන් වෙන හැම ගේම් එකකම නගරයට එන මිනිසුන්ව අපි බාරගත්තේ නැත්නම් මුළු මැප් එකේම මූඩ් එක ඩ්‍රොප් වෙනවනේ. හැබැයි ටවුන් ටු සිටි එකේ ඔයාට පුළුවන් ඔයාට දැනට නවාතැන් දෙන්න බැරි, එහෙම නැත්නම් කරදරකාරී ඉල්ලීම් තියෙන මිනිසුන්ව කිසිම බයක් නැතුව ඩිස්මිස් කරලා, ඒ කියන්නේ හරවලා යවන්න. ඒකෙන් නගරයේ සතුරට කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. ඒ නිසා අපට ඕන විදිහට ප්ලෑන් එක ලස්සනට තියාගන්න පුළුවන්. හරි, දැන් අපි කතා කරමු මේකේ තියෙන අඩුපාඩු ගැන. පළවෙනි එක තමයි ඔප්ටිමයිසේෂන් ප්‍රොබ්ලම්. ගේම් එක බැලුව බැලමට වොක්සල්, ඒ කියන්නේ පොඩි බ්ලොක්ස් වලින් හැදුනට නගරේ සෑහෙන්න ඩෙන්ස් වෙද්දි, ඒ කියන්නේ ගෙවල් 1000ක් විතර පිරීලා මිනිස්සු වැඩි වෙද්දි ගේම් එක සෑහෙන්න CPU heavy වෙනවා. ප්ලේයර්ස්ලා කියනවා හොඳ ස්පෙක් තියෙන PC වල පවා ඩෙන්සිටි වලදී ෆ්‍රේම් රේට් එක 40 fps වෙනකන් ඩ්‍රොප් වෙනවා කියලා. ඩෙවලොපර්ස්ලා මේකට performance update එකක් දෙනවා කියලා road map එකේ දාලා තියෙනවා. දෙවැනි අවුල තමයි quest කරන්න ගියාම සමහර වෙලාවට map එකේ සීමිත කොටසක් විතරක් දෙන නිසා අපිට කලින් හදපු ලස්සන දේවල් කඩලා ආයෙත් අලුතින් හදන්න සිද්ධ වෙනවා. ඒ වගේම සල්ලි සහ රිසර්ච් කැප්ස් තියෙන නිසා පැය 3-4ක් යද්දි ඒක පොඩි වදයක් වෙන්න ගන්නවා. දැන් බලමු ඔයාගේ PC එකේ මේක වැඩ කරයිද කියලා. මම කලින් කිව්වා වගේ මේක දැනට PC වලට විතරයි ඇවිත් තියෙන්නේ. මේක මිනිමම් රික්වයර්මන්ට් විදිහට ඔයාට Windows 10 64-bit OS එකක් ඕනේ. ප්‍රොසෙසර් එක Intel Core i5 10th Gen හෝ AMD Ryzen 5 3600X වගේ තිබ්බොත් ඇති. ඒ වගේම 8GB RAM එකක් මේකට සෙට්. graphic card එක Nvidia GeForce GTX 960 හෝ AMD Radeon RX 570 2GB VGA කාඩ් එකක් තිබ්බොත් හොඳටම ඇති. ඒ වගේම මේකට 3GB වගේ පට්ටම පොඩි ස්ටෝරේජ් එකක් තමයි ගන්නේ. ඔයාට කිසිම ෆ්‍රේම් ඩ්‍රොප් එකක් නැතුව ෆුල් ග්‍රැෆික් දාලා ලස්සන ෆොටෝස් ගන්න පුළුවන් විදියට ප්ලේ කරන්න ඕනේ නම් recommended specs මෙහෙමයි. OS එක Windows 10 හෝ 11 64-bit. ඒ වගේම ප්‍රොසෙසර් එක Intel Core i7 11th Gen හෝ AMD Ryzen 7 5700. ඒ වගේම RAM එක 16GB වගේ RAM එකක් තිබ්බොත් හොඳයි.
ග්‍රෆික් කාඩ් එක ගත්තොත් Nvidia GeForce RTX 2060 හෝ AMD Ryzen RX 5700 XT 6GB VRAM එකක් තිබ්බොත් පට්ට. ඒ වගේම DirectX version 12 අනිවාර්යයි. අවසාන වශයෙන් කිව්වොත් ටවුන් ටු සිටි කියන්නේ නිකම්ම නිකන් එෆිසියන්සි සහ ස්ට්‍රැටජි හොයන අය වෙනුවට තමන්ගේම නිර්මාණශීලීත්වය පාවිච්චි කරලා ලස්සන නගරයක් හදලා හිත නිදහස් කරගන්න බලන අයට හදපු සුපිරිම කෝසි මාස්ටර් පීස් එකක්. ඔයා මල් පැල තියන්න, බංකො තියන්න, ලස්සනට පාරවල් අඳින්න ආස කෙනෙක් නම් මේ ගේම් එක ඔයාට පැය 100 ගණනක් ප්ලේ කරන්න පුළුවන් තරම් සුපිරිම ගේම් එකක් වෙනවා අනිවාර්යයි. ඉතින් යාළුවනේ මේ ලස්සන ටවුන් ටු සිටි ගේම් එක ගැන ඔයා මොකද හිතන්නේ? සිටිස් ස්කයිලයින්ස් වලට වඩා මේ වගේ කෝසි ඒවට ඔයාලා ආසද කියලා පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඔන්න අපේ channel එක සහ ස්ටුඩියෝ එක අප්ඩේට් කරගන්න ඔයාලට සපෝට් එකක් දෙන්න කැමති නම් description එකේ දාලා තියෙන Ko-fi link එකෙන් මට සපෝට් කරන්නත් පුළුවන්. වීඩියෝ එක වටිනවා නම් අනිවාර්යෙන් like එකක් දාලා comment එකක් දාලා යාළුවන්ටත් share කරන්න. Who's Mr. J channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. පරිස්සමෙන් නිදහසේ games play කරන්න. ජය වේවා. Happy gaming.